ආයුබෝවන් සුබ දවසක් වේවා සියලු දෙනාටම. අස්වැසුම නිවුස් YouTube නාලිකාවට ඔබ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අස්වැසුම පළවන අදියර වගේම දෙවන අදියරට අදාළ අලුත්ම තොරතුරු හරියට ගෙන එන අස්වැසුම නිවුස් YouTube නාලිකාව ඔබ තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අදම සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝවක් දාපු සැනින් බලන්න බෙල් අයිකන් එක ක්ලික් කරලා නොටිෆිකේෂන් එකත් ඔන් කරලා තියාගන්න. මෙන්න මේ ආකාරයට ඔයා වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්න. ඕපන් කරගෙන මේ අදාළ ඇඩ්‍රස් එක ටයිප් කරන්න. එහෙම නැත්නම් මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ඇඩ්‍රස් එක ක්ලික් කරලා ඔයාට මේ පේජ් එක ඕපන් කර ගැනීමේ හැකියාව තියෙනවා. මේ විදිහට ඒ ලින්ක් එකට ගියාට පස්සේ ඔයාට සෝෂල් රෙජිස්ට්‍රි 2022 කියලා ඕපන් වෙනවා. ඕපන් වුණාට පස්සේ මෙන්න මෙතන ඔයාගේ ජාතික ඇඳුම්පත් අංකය හරි ඔයාගේ QR කේතේ අංකය හරි දෙකෙන් එකක් තෝරලා ඊට අදාළ අංකය ඇතුළත් කරලා මේ සර්ච් රෙජිස්ට්‍රි කියන එක දුන්නට පස්සේ ඔයාගේ මූලික තොරතුරු පෙන්නනවා. ඊට පස්සේ පහළට ආවට පස්සේ ඔයාගේ ඔක්තෝබර් මාසයේ දීමනාව මෙන්න මේ ආකාරයට මේ අප්ඩේට් වෙලා තියෙන ආකාරය බලා ගන්න පුළුවන්. ඉතින් 2025 10 27 1 කියලා අප්ඩේට් වෙලා තියෙනවා. ඊට පස්සේ ඒකේ ස්ටේටස් එක පෙන්ඩින් විදිහට තියෙන්නේ. ඒ තාම බැංකුගත කරලා නැති හින්දා. ඉතින් මේක බැංකුගත කරන දිනය සම්බන්ධයෙනුත් අපි වීඩියෝ එකක් අරන් එනවා. ඉතින් අස්වැසුම සම්බන්ධ අලුත්ම තොරතුරු හරියට දැනගන්න අස්වැසුම නිවුස් YouTube නාලිකාව අදම සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝවක් දාපු සැනින් බලන්න බෙල් අයිකන් එක ක්ලික් කරලා නොටිෆිකේෂන් අනිවාර්යෙන් ඔන් කරලා තියාගන්න.